me that I can't, that I won't, that I fail, that I'll never make it out, yeah. Please tell me all the bad, never good. Fill my head full of every single doubt, yeah. Please say any negative thoughts. I pop off when I hear people say I cannot. I get off to the thought of proving everyone wrong. I won't stop to the top. ඉතින් මේ ෆෝන් එක ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක ගැන කතා කරත් ඔයාට ශ්‍රී ලංකාවේ මිඩ් රේට් ප්‍රයිස් එකට තමයි මේ ඩිවයිස් එක ඔයාට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් ඔයාට මේ වීඩියෝ එකේ ෆෝන් එකේ ප්‍රයිස් එකත් එක්ක අයිඩියා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට මේ ෆෝන් එක වටිනව නැද්ද කියන එක ගැන ඉතින් ඔයාට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Samsung Galaxy M52 5G ස්මාර්ට්ෆෝන් එකේ රිවිව් එක. ඉතින් අපි බලමු ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් කොහොමද කියන එක. ඒ වගේම තමයි ඉතින් ඔයාට වීඩියෝ එක අවසානයේ ශ්‍රී ලංකන් ඇවරේජ් ප්‍රයිස් එක නෝට් කරා නම් මොන වගේ ගානකටද මේ ෆෝන් එක ඔයාට ගන්න පුළුවන්කම තියෙන්නේ කියන එක ගැන. හරි ඉතින් welcome to Visha YouTube channel. ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මේ YouTube channel එක අලුත් කෙනා Visha YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් මුලින්ම ෆෝන් එකේ ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ විනිවිද ග්ලාස් ෆොන්ට් එකක් සහිතව ප්ලාස්ටික් බෑක් සයිඩ් එකක් තමයි මේ ඩිවයිස් එකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ විනිවිද ලුක් එකක් විදිහට. සහ ඒ වගේම තමයි ඉතින් ඔයාට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි ෆෝන් එකේ තියෙන ෆ්‍රේම් එක අතින් ගන්න පුළුවන්කම තියෙන්නේ ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් විදිහට. ඉතින් අපිට විනිවිද ලුක් එකක් මේ ඩිවයිස් එකේ බෑක් සයිඩ් එකේ ලස්සනම ඩිසයින් එක සමග ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ලස්සනම ඩිසයින් එකක් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. බෑක් සයිඩ් එකට තියෙන ආරක්ෂාවට තියෙන වර්ෂන් එක වශයෙන් ගත්තොත් එහෙම. ඉතින් ඔයාලට ප්‍රොටෙක්ෂන් එක විදියට Gorilla Glass 5 වලින් තමයි මේ ඩිවයිස් එකේ බෑක් සයිඩ් එකේ ප්‍රොටෙක්ෂන් එක විදියට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Gorilla Glass 5 වලින් සහ ෆෝන් එකේ ග්‍රෑම් අතින් ගත්තොත් ඔයාලට ග්‍රෑම් 173ක වගේ normal යුක්තවරක් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ප්ලාස්ටික් ෆ්‍රේම් එක සහ ප්ලාස්ටික් බෑක් සයිඩ් එක තමයි ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ ඔයාලට. ෆෝන් එකේ කැමරා සෙටප් එක. ඉතින් කැමරා සෙටප් එක ගැන කතා කරොත් ඔයාලට ට්‍රිපල් කැමරා ඔප්ෂන් එකක් තමයි මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. Samsung ලගේ ගොඩක්ම ඩිවයිස් වල එහෙම නැත්නම් Samsung A series එක සහ M series එකේ ගොඩක්ම ඩිවයිස් වල ඉතින් මෙන්න මේ කැමරා සෙටප් එකක් තමයි ගොඩක්ම ඩිවයිස් වල අපිට ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ ට්‍රිපල් කැමරා සෙටප් එකක් සහ ෆෑස්ට් ලයිට් එක normal විදිහට බෑක් සයිඩ් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන කැමරා සෙටප් එකෙන් බම්ප් එකක් සහිතව. ඉතින් ඒ වගේම තමයි ෆෝන් එකේ දකුණු පැත්තේ ෆ්‍රේම් එක. දකුණු පැත්තේ ෆ්‍රේම් එක ගැන කතා කරොත් ඔයාලට පවර් බටන් එක සහ වොලියුම් අප් ඩවුන් බටන් දෙක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් ඔයාලට සයිඩ් මවුන්ට් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකක් විදිහට ඔයාලට පවර් බටන් එකේම ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ වම් පැත්තේ ෆ්‍රේම් එක ගැන කතා කරොත් ඔයාලට උඩ සයිඩ් එකේම ගොඩක්ම උඩ වගේ බලා ගන්න පුළුවන්කම තියෙන SIM tray එක. හයිබ්‍රිඩ් ඩුවල් SIM slot එකක් තමයි ඉතින් ඔයාලට මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන. එක්ස්ට්‍රා SD card එකක් ඔයාලට භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. ෆෝන් එකේ උඩ සයිඩ් එක ගැන කතා කරොත් එහෙම noise cancellation microphone එක උඩ සයිඩ් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් යට සයිඩ් එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට speaker එක බලා ගන්න පුළුවන්කම තියෙන සහ ඒ වගේම තමයි ඉතින් type C port එක සහ main microphone එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ ඩිවයිස් එකේ 3.5 mm jack එක එහෙම නැත්නම් headphone jack එක මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම හැකියාවක් නැහැ. අමතරව ඉතින් ඔයාලට කරනෝට එකක් කනෙක්ට් කරලා හරි ඔයාලට Bluetooth වලින් කනෙක්ට් කරලා හරි headphone jack එකක් විදිහට ගන්න පුළුවන්කම තියෙන අන්න ඒ විදිහට තමයි. හරි ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ෆෝන් එකේ ප්‍රධාන දේවල් විදිහට ඔයාලට ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන දැනුවත් කරන්න තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට පන්ච් හෝල් කට් අවුට් එකක් විදිහට තමයි සෙල්ෆි කැමරා ඩිස්ප්ලේ එකේ ඔයාලට ලොකු ඩිස්ප්ලේ එකක් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අඟල් 6.7ක සුපර් ඇමොලඩ් ප්ලස් ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් ලොකු ඩිස්ප්ලේ එකක් තියෙන මේ ඩිවයිස් එකේ සහිතව ඉතින් ඔයාලට හොඳම ඩිස්ප්ලේ එකක් විදිහට Samsung ලගේ තියෙන හොඳම ඩිස්ප්ලේ එකක් තමයි ඉතින් ඔයාලට මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකෙන් ගන්න පුළුවන්කම තියෙන. මොකද Samsung ලගේ තියෙන ඩිස්ප්ලේ ගැන ඉතින් ඔයාලට වෙනම කියන්න ඕනේ නැහැ. ඉතින් හොඳම ඩිස්ප්ලේ එකක් සහ ඉතින් 120 Hz refresh rate එකක් තමයි ඉතින් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන. හොඳ brightness එකක් ඉතින් ඔයාලට මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඉතින් dual version එක සහිතව ඉතින් හොඳ ඩිස්ප්ලේ එකක් ඉතින් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. සහ ඒ වගේම තමයි 86.4ක screen resolution එකක් සහ ෆෝන් එකේ resolution විදිහට 1080x2400 පික්සල් ලගයක් තමයි මේ ඩිවයිස් එකේ resolution එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම 20.9ක ratio එකක් සහ 393ක pPad density එකක් මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් හොඳම ඩිස්ප්ලේ එකක් විදිහට මේ ඩිවයිස් එකේ තියෙන ඩිස්ප්ලේ එක අපිට රෙකමන්ඩ් කරගන්න පුළුවන්කම තියෙනවා. 120 Hz refresh rate එකක් සහිත ඉතින් ඔයාලට ස්මූත් විදිහට ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙන. ඒ වගේම තමයි ඔයාලට කැමති විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් හොඳ brightness එකක් මේ ඩිවයිස් එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඩිස්ප්ලේ එකේ ප්‍රොටෙක්ෂන් එක Corning Gorilla Glass 5 ප්‍රොටෙක්ෂන් එක තමයි ඉතින් අපිට මේ ෆෝන් එකේ තියෙන ප්‍රොටෙක්ෂන් එක. එහෙම නැත්නම් ආරක්ෂාවට තියෙන version එකට ඩිස්ප්ලේ එකෙන් අපිට ගන්න පුළුවන්කම තියෙන. price range එකේ තියෙන හොඳ ඩිස්ප්ලේ එකක් විදිහට රෙකමන්ඩ් කරගන්න පුළුවන් මේ ඩිවයිස් එකේ තියෙන ඩිස්ප්ලේ එක. ඉතින් Samsung ලගේ තියෙන ඩිස්ප්ලේ ගැන ඉතින් ඔයාලට අමුතුවෙන් දැනුවත් කරන්න ඕනේ නැහැ. ඉතින් මේ ඩිස්ප්ලේ එකේ හොඳම ඉතින් මේ ෆෝන් එකේ හොඳ ඩිස්ප්ලේ එකක් ඉතින් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් hardware. ඉතින් මේ ෆෝන් එකේ hardware ගැන කතා කරොත් ඔයාලට Android 11 ඉතින් ඔයා වීඩියෝ බලලා වෙලා වුණා අප්ඩේට් වෙලා තියෙන්න පුළුවන්කම තියෙන. අනිවාර්යයෙන්ම software update එක change වෙලා තියෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් One UI 5 version එකේ ෆෝන් එකේ version එක අපිට බලා ගන්න පුළුවන්
පුළුවන්කම තියෙනවා. chipset එක ගැන කතා කරද්දී ඔයාලට මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ Snapdragon 768ක 5G 6 nanometer chipset එකක් තමයි ඉතින් ඔයාලට මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් price range එකේ හොඳම chipset එකක් විදිහට ගැටලුවක් නැහැ. ඉතින් ඔයාලට recommend කර ගන්න පුළුවන්. ඒ වගේම තමයි octa-core 1.25 GHz CPU එකක් තමයි ඉතින් ඔයාලට මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. powerful CPU එකක් විදිහට recommend කර ගන්න පුළුවන්. ඒ වගේම තමයි GPU එක විදිහට Adreno 642L version එකෙන් ඔයාලට මෙන්න මේ phone එකේ GPU එක phone එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් price range එකේ තියෙන හොඳම chipset එකක් විදිහට ගැටලුවක් නැතුව ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. Samsung ලාගේම chipset එකක් තමයි ඉතින් මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් ඔයාලට Face ID පහසුකම සහ side mounted fingerprint sensor එකක් තමයි ඉතින් මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන ගොඩක්ම fast. ඉතින් ෆෝන් එකේ සෙන්සර් ගැන කතා කරද්දී ඔයාලට fingerprint sensor එකට අමතරව accelerometer එක, gyro sensor එක, proximity එක සහ compare sensor එක බලා ගන්න පුළුවන්කම තියෙනවා මේ device එකේ තියෙන sensor විදිහට. ඉතින් ඒ වගේම මේ ෆෝන් එකේ ඔයාලට colors 3කින් මේ device එක ඔයාලට මෙලදී ගන්න පුළුවන්. හරි ඉතින් Samsung Galaxy M52 5G ඉතින් මේ ෆෝන් එකේ internal storage ගැන කතා කරද්දී ඔයාලට extra SD card එකක් භාවිත කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට 6GB RAM සහ 8GB RAM වල මේ device එක ඔයාලට මෙලදී ගන්න පුළුවන්කම තියෙනවා RAM වශයෙන් සහ ඒ වගේම තමයි ඉතින් internal storage ගැන කතා කරද්දී ඔයාලට එකම version එකේ තමයි එහෙම නැත්නම් 128GB එකම storage එකේ මේ device එක ඔයාලට මෙලදී ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ෆෝන් එකේ camera setup එක back side එකේ camera setup එක ගැන කතා කරද්දී අපිට triple camera setup එකක් තමයි ඉතින් මේ device එකේ ඔයාලට ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයා අනිවාර්යයෙන් මේ YouTube channel අලුත් කෙනා Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් ප්‍රධාන කැමරාව විදියට මෙගාපික්සල් 64ක aperture විදියට ඔයාලට f1.8 වලින් wide lens එකක් තමයි ප්‍රධාන කැමරාව විදියට ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි මෙගාපික්සල් 12ක f2.2 ultra wide lens එක සහ මෙගාපික්සල් 5ක f2.4 macro lens එකක් තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන. තව features කිහිපයක් සහිතව ඒ වගේම තමයි ඉතින් ඔයාලට flash light එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් video recording ගැන කතා කරොත් ඉතින් ඔයාලට 4K 30fps දක්වා open video quality එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. එහෙම නැත්නම් 180p 30fps විදියට video quality වලට ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ 4K දක්වාම හරි ඉතින් මේ ෆෝන් එකේ selfie cam එක ගැන කතා කරද්දී ඔයාලට මෙගාපික්සල් 32ක f2.2 wide lens එකක් තමයි ඉතින් අපිට selfie cam එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන. තව features කීපයක් සහිතව සහ video recording ගැන කතා කරොත් එහෙම 4K එහෙම නැත්නම් ඔයාලට 180p 30fps දක්වා open video quality එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා 4K වලින්. හරි ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි ෆෝන් එකේ ඔයාලට ප්‍රධාන දේවල් ටික දැනුවත් කරන්න තියෙන මේ device එක. ඉතින් battery capacity එක අනිවාර්යෙන් battery capacity අනිවාර්යෙන් අපි බලනවා. ඉතින් මේ ෆෝන් එකේ battery capacity ගැන කතා කරොත් ඉතින් අනිවාර්යෙන් මේ YouTube channel අලුත් කෙනා Visha YouTube channel එක subscribe කරන්න. ඔයාලට මේ ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ mAh 5000කින් උත් battery capacity එකක් තමයි. ඉතින් price range එකේ තියෙන හොඳම battery capacity එකක් අගට ඔයාලට recommend කර ගන්න පුළුවන්. ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් mAh 5000කින් උත් battery capacity එකක් තමයි ඉතින් මේ device එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් charging speed එක ගත්තොත් එහෙම charging speed එක ගත්තොත් ඉතින් ඔයාලට 25 watt fast charging තමයි ඉතින් මේ device එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන speed එකේ විදිහට. ඉතින් ඔයාලට විනාඩි 50ක් වගේ ඇතුළත 100%ක් full charge කරගන්න පුළුවන්කම හැකියාව තියෙන. විනාඩි 50ක් වගේ ආසන්න ගානකට ඔයාලට full charge කරගන්න පුළුවන්කම හැකියාව තියෙන මේ device එක. හරි ඉතින් ඔන්න ඕ දේවල් ටික තමයි ෆෝන් එක ගැන ඔයාලට දැනුවත් කරන්න තියෙනවා. ඔයා මේ device එක ගන්න ඉන්න කෙනෙක් මම හිතන ID එකක් ගන්න ඇති. ඉතින් හොඳම chipset එකක්, හොඳම display එකක්, හොඳම battery capacity එකක්, ඉතින් තරමක් දුර හොඳම speed එකක්, charging speed එකක් recommend කරගන්න පුළුවන්. හරි ෆෝන් එකේ price එක මේ device එකේ price එක ගැන කතා කරත් ඔයාලට රුපියල් 75000ත් 85000ත් වගේ අතර price එකකට තමයි ලංකාවේ පරණ price එක තමයි ඉතින් ඔයාලට ID එකක් දෙන්නේ. ශ්‍රී ලංකාවේ ප්‍රශ්න තිබ්බ price එකත් එක්ක නෙමෙයි මම ID එක දෙන්නේ. පරණ price එක තමයි ඉතින් ඔයාලට 75000ත් 85000ත් වගේ අතර price range එකට තමයි ඔයාලට මේ device එක ගන්න පුළුවන්කම තියෙන්නේ. හරි ඉතින් මම හිතනවා ඉතින් idea එකක් ගන්න. ඉතින් ඔයා මේ device එක ගන්න ඉන්න කෙනෙක් නම් ඉතින් අනිවාර්යයෙන්ම ඔයා මේ YouTube channel අලුත් කෙනෙක් නම් Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් මෙන්න මේ වගේ තවත් සුපිරි අලුත් phone video review එකකින් එනවා. ඉතින් ඔක්කොම මුසාන ඇදී පිටයි පරිස්සමෙන්ම ඉන්න.